大家好 අපි පළවෙනි වීඩියෝ එක නිසා මම හිතුවා අද බේසික් වචන කිහිපයකින් පටන් ගන්න ඕනේ කියලා. මුලින්ම අපි බලමු චයිනීස් වලින් මම, අපි, ඔයා, ඇය, ඔහු, ඔවුන් ඒ වගේ වචන කියන්නේ කොහොමද කියලා. මුලින්ම මම කියන එකට චයිනීස් වලින් කියන්නේ මොකක්ද කියලා බලමු. මම කියන එක චයිනීස් වලින් කියන්නේ 我 එහෙම තමයි චයිනීස් වලින් මම කියන එක කියන්නේ. එතකොට ඔයා කියන එක චයිනීස් වලින් කියන්නේ 你 කියලා තමයි චයිනීස් වලින් ඔයා කියන එක කියන්නේ. එතකොට ඔහු ඇය කියන එක අපි චයිනීස් වලින් කියන්නේ 他 එහෙම තමයි ඔහු ඇය කියන එක කියන්නේ. එතකොට අපිට කියන්න ඕනේ නම් අපි කියන එක චයිනීස් වලින් කියන්නේ 我们 ඔයාලා කියන එක කියන්නේ 你们 එතකොට ඔවුන් කියන එක චයිනීස් වලින් කියන්නේ 他们 අර අපි 你 我 他 කියපු ඒවට පිටිපස්සෙන් මන් කියන කෑල්ල එකතු කරනවා. එතකොට අපිට ඒක බහුවචන වලින් කියන්න පුළුවන්. මම 我 අපි 我们 ඔහු ඇය 他 ඔවුන් 他们 එතකොට ඔබ 你 ඔබලා 你们 ඉතින් ඔහොම තමයි චයිනීස් වලින් මූලික වචන කීපයක් වන මම අපි කියලා කියන්නේ. අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු චයිනීස් වලින් අපි good morning, good afternoon, hello ඒ වගේ ඒවා කියන්නේ කොහොමද කියලා.